මේක මෙහෙම කී ප්‍රෙස් කරද්දි පත්තු වෙන ලයිට් ඉෆෙක්ට් එක. මේ විදිහේ ලයිට් ඉෆෙක්ට් සෙට් එකක්ම තියෙනවා. PC එකේ සද්දය අඩු වැඩි වෙනවා. ඒ වගේ මේක මේ විදිහට එකපාරක් ප්‍රෙස් කරලා මියුට් කරලා දාන්න පුළුවන්. ඔන්න ජෙඩල් බ්‍රෑන්ඩ් එකෙන් ගහපු අලුත්ම කීබෝඩ් එක. KL108 කියන මොඩල් එක අපිට ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පළවෙනියටම ලංකාවේ මේ ගැන වීඩියෝ එකක් දාන්නේ අපි තමයි. ඉතින් ඔයාලට මේක අපෙන් ගන්න පුළුවන්. මේක Y එකක් එක එන කීබෝඩ් එකක්. wired තමයි. wired විදිහට එන්නේ. මේකේ USB එකෙන් කනෙක්ට් කරන්න තියෙන්නේ. වයර් එක මීටර 1.5ක් දිගයි. රෙඩ් කේස් එක තමයි එන්නේ. ජෙඩල් බ්‍රෑන්ඩ් එකේ KL108 කියන මොඩල් එක තමයි මේ කීබෝඩ් එක. ඉතින් බොක්ස් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ මොඩල් දෙකක් එනවා. එක මොඩල් එක මේ පැත්තේ කී සෙට් එක කළු පාට, අනිත් ඔක්කොම සුදු වෙන්නේ. වොලියුම් අඩු වැඩි කරන වොලියුම් නොබ් එකකුත් එනවා. අනිත් මොඩල් එක තමයි මේක. මේ පැත්තේ කී සෙට් එක ඔක්කොම කළු පාට, මේ පැත්ත සුදු. අපි ගාව දැන් තියෙන්නේ ස්ටොක් එක මේ ඩිසයින් එකෙන් තමයි ස්ටොක් එක තියෙන්නේ. ඉතින් කීබෝඩ් එකේ බොක්ස් එකේ ඔය වගේ විස්තර ටිකක් තමයි බලා ගන්න පුළුවන් මේ පැත්තේ ෆීචර්ස් ටිකක් ගහලා තියෙනවා මේ විදිහට. ඉතින් මේකේ සෑහෙන ලයිට් ඉෆෙක්ට් සෙට් එකක් එහෙම තියෙනවා. අපි අන්බොක්ස් කරලා බලමු කනෙක්ට් කරලා මොන වගේ තියෙන කියලා. මේක මෙකැනිකල් කීබෝඩ් එකක්. ඉතින් මේක ඔයාලට අපෙන් ඕඩර් එකක් දාන්න පුළුවන්. අලුතෙන්ම ආපු මොඩල් එක ජෙඩල් බ්‍රෑන්ඩ් එකේ වොලියුම් නොබ් එකත් එක්ක කැමති අයට මේක අපෙන් ඕඩර් එකක් දාලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි කෑෂ් ඔන් ඩෙලිවරි සපෝට්, කොකෝ පේමන්ට්, පේසි පේමන්ට් නැත්නම් බැංක් ඩිපොසිට් කරලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. අපි ලංකාවේ ඕන තැනක ඩිලිවර් කරනවා. අපේ වෙබ්සයිට් එක කරා ඔයාලට ඕඩර් එකක් දාන්නත් පුළුවන්. Google එකට කියලා සර්ච් එකක් ගන්න shanstore.lk කියලා. එතන මෙකැනිකල් කීබෝඩ් කියන කැටගරි එකට යන්න. එතකොට මේ කීබෝඩ් එක බලලා ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. නැත්නම් අපිට WhatsApp message එකක් දාන්න. නම්බර් එක තමයි 070.22.22.759. WhatsApp message එකක් දාලා මේ ගැන ඔයාලට විස්තර මොනවද වැඩි දැනගන්න ඕන නම් අපිට අපිත් එක්ක කන්ටැක්ට් කරගෙන ඕඩර් එකක් දාන්න පුළුවන්. ඉතින් බොක්ස් එක අන්බොක්ස් කරාට පස්සේ මුලින්ම මේ විදිහේ යූසර් මැනුවල් එකක් තියෙනවා. මේකේ ෆන්ක්ෂන් කී එහෙම වැඩ කරන්නේ කොහොමද නම් නම් විස්තර හැමදේම තියෙනවා. ඊළඟට තියෙනවා අපේ මැකනිකල් කීබෝඩ් එක. ඔය ටික තමයි බොක්ස් එකේ තියෙන්නේ. කීබෝඩ් එක මෙන්න මේ වගේ ලුක් එකක් තමයි. ලස්සන ලුක් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ. කීවල සවුන්ඩ් එක වලට ඇහෙනවා ඇති. රෙඩ් ස්විච් තමයි ඇතුලේ ඉන්නේ. මේකේ මේ පැත්තේ මේ වගේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ගහලා තියෙනවා KL108 mechanical keyboard. මෙතන JEDL logo එක තියෙනවා. අනිත් පැත්තත් මේ වගේ ලස්සන ලුක් එකක් තියෙනවා. මේකේ වයර් එක හරි මැදින් තමයි එන්නේ. බැක් එක මේ වගේ ඩිසයින් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙතන රබර් එකක් තමයි එන්නේ. මේ සෙට හොඳට ෆිට වෙනවා. ඒ නිසා මේක අපිට සයිස් එක සයිසස් දෙකකින් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් මේ විදිහට උස. ළඟට මෙන්න තියෙනවා අපේ වයර් එක. හොඳ ෆිනිෂ් එකක් තියෙන වයර් එකක් තියෙනවා. USB එකේ මේක මීටර 1.5ක් දිගයි. ඉතින් කීබෝඩ් එකේ ඉස්සරහා ගැන බැලුවත් මේ විදිහ ලස්සන කී සෙට් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ පැත්තේ සුදු, මේ පැත්ත කළු තමයි තනි කරන්නේ. ඉතින් white PC build වලට කැමති අයට මේක ගත්තා නම් නියමයි. මෙතන වොලියුම් නොබ් එකක් තියෙනවා. මේකෙන් අපිට ශබ්ද අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේම ලයිට් ඉෆෙක්ට් වල එළිය අඩු වැඩි කරන්න ඊළඟට මාරු කරන ඔය වගේ ෆීචර්ස් ටිකක් තියෙනවා. අපි දැන් මේක කනෙක්ට් කරලා බලමු කොහොමද මේකේ ලයිට් ඉෆෙක්ට් එක වැඩ කරන්නේ කියලා. ඉතින් ඕඩර් එකක් දාන්න නම් ස්ටොක් ඉවර වෙන කලින් අපිට මෙසේජ් එකක් දාන්න. මොකද මේ දවස්වල ඩොලර් එකත් එන්න වැඩි වෙනවා. දැනට අපි සාමාන්‍ය කලින් තිබ්බ ප්‍රයිස් වලටම තමයි දෙන්නේ. දැන් ඉස්සරහට එන ස්ටොක් වල ප්‍රයිස් වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා වැඩි වෙන්න කලින් දැන් තියෙන ප්‍රයිස් එකටම ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. මේ අයිටම් විතර නෙවෙයි අනිත් ඒවාගෙත් ඉස්සරහට වැඩි වෙන්න පුළුවන් අලුත් ස්ටොක් එද්දි. ඩොලර් එක වැඩි වෙන සෑහෙන වැඩි වෙනවා දන්නවනේ මේ දවස්වල. ඉතින් ඕඩර් එකක් දාන්න නම් WhatsApp message එකක් දාන්න. නම් එක තමයි 070.22.22.759. දැන් බලමු මේක කනෙක්ට් කරලා ලයිට් ඉෆෙක්ට් එක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි. ඔන්න මම කීබෝඩ් එක ලැප් එකට කනෙක්ට් කරා. කනෙක්ට් කරාට පස්සේ මේ වගේ ලස්සන ලයිට් ඉෆෙක්ට් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් කනෙක්ට් කරපු ගමන්ම හෙන ඩිසයින් එකක් ගිහිල්ලා තමයි මේ මෝඩ් එකට වැටෙන්නේ. මම වටේ ලයිට් ටිකක් ඔයාලට ඕෆ් කරලා පෙන්නන්නම් මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා. වයර් එක මීටර 1.5ක් දිගයි. ඒක නිසා ඔයාලට ඇති වෙන්න දිග තියා ගන්න පුළුවන්. මෙන්න ලයිට් ඕෆ් කරපුවාම මේක අපිට ලයිට් ඉෆෙක්ට් මාරු කරන්න පුළුවන් ෆන්ක්ෂන් කී එකත් එක්ක බැක් ස්පේස් එකට පාත තියෙන මේ කී එක ඔබන්න ඕනේ. ඒක මම ඔයාලට ලයිට් එක දාලා පෙන්නන්නම්. ෆන්ක්ෂන් කී එකත් එක්ක මෙන්න මේ කී එක ඔබන්න ඕනේ. අන්න ඉෆෙක්ට් එක මාරු වෙනවා. එක්කනේ ඊළඟට ඉෆෙක්ට් වල ස්පීඩ් අඩු වැඩි කරන්න එහෙමත් පුළුවන්.
මේ වොලියම් නොබ් එක කරකවලා ඔයාට කම්පියුටරේ සද්ද අඩු වැඩි කරන්න පුළුවන්. දැන් මම මේ වොලියම් නොබ් එක මේ විදිහට කරකවද්දි PC එකේ සද්ද අඩු වැඩි වෙනවා. ඒ වගේ මේක මේ විදිහට එකපාරක් ප්‍රෙස් කරලා මියුට් කරලා දාන්න පුළුවන්. ආයෙ ප්‍රෙස් කරලා අන්මියුට් කරන්න පුළුවන්. හරි අපි අනිත් ලයිට් එෆෙක්ට් එකත් පොඩ්ඩක් බලමු. මේ තව එෆෙක්ට් එකක්. මේක තව ලයිට් එෆෙක්ට් එකක්. මේක මෙහෙම කී ප්‍රෙස් කරද්දි පත් වෙන ලයිට් එෆෙක්ට් එක. මේ විදිහේ ලයිට් එෆෙක්ට් සෙට් එකක්ම තියෙනවා. ඉතින් දැක්කන් ලයිට් එෆෙක්ට් සෙට් එකක්ම තියෙනවා. ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න. නම්බර එක තමයි 070යි 22යි 42යි 759. නැත්නම් වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්න පුළුවන් shanstor.lk කියලා සර්ච් එකක් ගහන්න. ඉතින් මැකනිකල් කීබෝඩ් තව සෙට් එකක්ම තියෙනවා. අපි ඉස්සරහට වීඩියෝස් අරන් එනවා එකින් එක. අපිව ෆලෝ කරලා ලයික් කරලා ෆලෝ කරලා තියාගන්න මතක ඇතුව. එහෙනම් ඕඩර් එකක් දානවා නම් WhatsApp කරා කන්ටැක්ට් කරගන්න නැත්නම් වෙබ්සයිට් එකෙන් දාන්න.